ගන්න ඔබ අමතකයි. කාලය විසින් තීරණය කරාවි හැමදේ. දකුණතින් දුන්නු දේවල් ගාව ගන්න වමතේ. මව් බසින් දුන තනිවම බීජ පැලවේ. අම්මා නැති දරුවොත් කොතනක හෝ කොනක නැලවේ. නෑ දිනුවේ විභාග ගුරු දෙගුරුන්ගෙන් අපහාස. පෙනුන් නෑ සීමාව ඇවිද්දා දැනුන් නෑ පිපාස. පාරේ මග ඇවසුනාට බෝධේ මග හැරුණාට තැවෙන්නේ නෑ පසු මං බලා ආපසු හැරුණාට. බොරුවේ අතු බෙදුනා ඇත්ත තාල වර්ගේ. මේ ගේම ගහන්න යන්න නෙමේ බලාගෙන ස්වර්ගේ. දිවි නහ ගන්න එක නෙමේ නේ බං විකල්පේ. හිත හය කරන්න ඔබලා හිටපන් කුඹ බල්කේ. මුලින්ම පද හදනේ උන්ට වෙන්න ඕනේ පින් සිද්ධ. උඹලා දැක්කේ මගේ දියුණුව, දැක්කේ නෑ දුක් මම වින්ද, දැක්කේ නෑ කොළු ගැටයක් පාරක් පාරක් ගානේ ඇවිද්ද. මම දන්නවා මේකේ හැටි ඒකයි නොගත්තේ හිත රිද්ද. වරදින්න මොහොතයි හරියන්න කල් ගියා. බුදුන්ගෙන් ණය ගන්න මිනිස්සු පන්සල් ගියා. අත් පොළසනක් දියන් යන්න නැතුව හූතියන්. තව කෙක්ගේ දියුණුව දැක හිතින් උඹ ඌයන්. වහල් වුණු එවුන් අපි ඇලිගෙන රාගයන්. මුකටිය වගේ මෙතනදිත් වැරදි බං නාගයත්. ආවගේම ජීවිතේට උන්නු බෝ දෙනා ගියා. උඹ මොනාද කරන්නේ රැප් කිව්වම ගොඩක් අයට හිනා ගියා. තව බාධක ඇත පැනීමට හිතුව ගමේ ඉඳන් උඩ පුළුවන් නම් ඇයි මේක කරන්න බැරි මට දැන් අමාරුයි හැරීමට. මම try කරේ අම්මා තාත්තා මං ගැන මවපු ලෝකෙ දැස් වැසෙන්නට පෙර ඔවුන්ගේ ඇස් ඉදිරියේ මැවීමට. මතු බුදු වෙන ගිහියා ආවේ මොන මලෙන් කෙළිය එක කවුද මිනියකට ගොඩ දාලා වලෙන්. හැමෝම උත්සාහය කුරුල්ලෝ දෙදෙනෙක්ට එක ගලෙන්. කුක්කියෝ ඉපදෙන්නේ නෑ සමාජය හැදුවේ උන්ව බලෙන්. බෙදන්න හැදුවට උඹලා අපි එකම කුලකයක්. තල ගොයන අයට ගොදුරක් හැබැයි දෙදෙනාම උරගයන්. ජරා මරණ නොතකන මනුස්ස වර්ගයා අතර මට මම එකවත් අඩුම තරමේ නෑ තරඟයක්. වැහි මං මන්දාරේ තෙමි පාරේ ඇයි ආවේ මං ඇයි ආවේ ඇයි ආවේ මා නෑදැයියන් බාරේ සංසාරේ මං දන්නේ ඇයි මං ආවේ. නොනින්දත් මරණින්දත් හුරු වෙච්චි ඒ හින්දා තනිද්දාත් කලින්දාත් ගැන නෑ තරම්ම නිච්චි. ප්‍රශංසාසේ නින්දාත් මේ සංසාරය ඇවිද්දාත් භව තණ්හාවේ පැවිද්දාත් උන්ට තාම නොතේරෙච්චි සමහරු මස් කෑව කට්ට අපේ ගිනුමට බැර වෙන්න අපේත් මොළ තිබ්බේ අතේ අස්ස නෑ කොතනකවත් කොර වෙන්න. නියපොත්තෙන් කපන තිබ්බත් අපි ගැහුවා පොර වෙන්ම. කාලය කිව්වා ඇති දැන් උඹත් සොබා දහමට බර වෙන්න. මේ කොහෙද මම කවුද දන්නේ නෑ ඔහේ දුවන වාලු. රස දන්නේ දිවයි විඳපු දුක කියයි පෙනහාලු. අතීතය සුන්දරයි හරිම ඒකයි අමතක කරනු බැරිම. දෙමාපියන් සහෝදරයන් යාළුවෝ කාලයක් ගෙවුවා මම. මිනිස්සු ඇල්ගොරිතම් එකේ මුන් වාසියට හැරෙනවා. තව කෙනෙක්ගේ වේදනාවක් අඩු වැඩියෙන් අපිට දැනෙනවා. කෙරෙන්න ඕන දේවල් කෙරෙනවා. ආදරේ කරපන් මිනිස්සුන්ට මොකද කියලා කිව්වොත් උන් හරි ඉක්මනට මැරෙනවා. වතුර මොක වුණත් පයින්නවා හුරුයි පීනලා ගිලිලා මාසේ පඩිය සොච්චමයි ගත්තේ මං නැහිලා නැහිලා මේකේ තැලිලා පෙලිලා හුරුනා ලද දෙයින් සතුටු වෙන්න අත්හැරීම ප්‍රගුණ කළා කිසි දෙයකට නෑ ඇලිලා ගැලිලා. මේ දෙකින් කතා කරා එක පැත්තකින් කලාබරයි එක පැත්තකින් දඩාබරයි මේ අත්දැකීම් ගොඩාක් බරයි. හිතේ තියෙන දේවල් ලිව්වේ ඉඳීද දන්නේ නෑ මං හෙට මට කිසිම දෙයක් එපා මේ හැම දේම දෙන්න මල්ලිට. එයි පැවසුවොතින් මම ඇත්තම සලකනවා උපරිම අයියලාගේ නමට මුළු පැත්තම. එක වර්ගේ පක්ෂීන් වැහුවා එකම අත්තෙම මං හෙට ඉන ආස නෑ මේ අද ඉන්න තත්ත්වෙම. මඩවලකි ජීවිතේ විටින් විට කැලෑක් වෙන ජීවත් මේ ගෙවෙන මොහොතේදී පැවැත්වෙන අකමැත්තෙන් නෙමෙයි මං ඉතාමත්ම කැමැත්තෙන් එක අතකින් බැලුවාම ඒ මෝඩයකි මමත් එන. වැහි මං මන්දාරේ තෙමි පාරේ ඇයි ආවේ මං ඇයි ආවේ ඇයි ආවේ මා නෑ දෙවියන් බාරේ සංසාරේ මං දන්නේ ඇයි මං ආවේ ඇයි ආවේ. Okay. ඒකට අර තැටියක් ඕනනේ. පැලෙට්ටාවක්. හරිද? නෑ වහන්නද කියලා වීඩියෝ එක. ආ වහන්න.